තවත් ලස්සන දවසක්. අද අපේ වීකෙන්ඩ් එක. මේ සෙනසුරාදා දවස. ගොඩක් දවසකින් එළියට යන්න උනේ නැහැ අපිට. පළවෙනි දේ තමයි මේ දවස්වල ගොඩක් සීතලයි. අනිත් එක ටිකක් වැඩත් වැඩි බිසි වෙලා හිටියේ මේ පහුගිය මාසෙ විතර. ඉතින් එළියට යන්න උන්නේ නැති නිසා අද තීරණය කරා පොඩ්ඩක් එළියට වහින්න ඕනේ කියලා. අපි ලන්ච් එකයි බ්‍රෙක්ෆාස්ට් එකයි දෙකම එකතු කරලා බ්‍රන්ච් එක ගන්න හිතාගෙන චයිනීස් බුෆේ එකට තමයි ගියේ. මොකද එතන මට කන්න ගොඩක් තියෙනවනේ ඔප්ෂන්ස්. මම එග්ස් විතරයි කන්නේ. අනිත් වෙජිටේරියන් ඔප්ෂන්ස් ගොඩක් තියෙන නිසා අපි එතෙන්ට ගියා එකපාරට බ්‍රන්ච් එක ගන්න කියලා හිතාගෙන. වෙනදට නම් මෙතනින් කාලා ඉවර වෙනකොට මට ඩිසර්ට්ස් ගන්න තරම් දිහක් නැහැ. බඩ පිරීලා ෆෘට්ස් ටිකක් විතරයි කන්නේ. ඒත් මං අද හිතාගත්ත ටිකක් සාමාන්‍ය විදිහට කාලා ඩිසර්ට්ස් ටිකක් වැඩියෙන් කන්න ඕනි කියලා. මොකද මම මෙතන ගොඩක් ඒවා try කරලත් නැහැ. දැන් ටිකක් හවස් වෙලා මං හිතුවා රෑට ටාකෝස් හදන්න ඕනි කියලා. අද අවශ්‍ය බඩු ගන්නත් ඕනේ, ග්‍රොසරිස් ගන්නත් ඕනේ. වීක් එකට අවශ්‍ය වෙන බඩු ටික ගන්න ගිහිල්ලා આવොත් සැටර්ඩේම ලේසි කියලා හිතුවා. මොකද සන්ඩේ දවස් ඉතුරු වෙනවනේ. එතකොට දැන් රාත් වෙලා ඉතින් ඉක්මනටම ගිහිල්ලා එනවා නිසා මම ඉක්මනින් රෙඩි වෙනවා. ඉතින් මේකප් මුකුත් ලොකුවට කරන්න අවශ්‍ය වෙන්නේ නැහනේ. හැබැයි මේ පොඩක් පැචස් වගේක් මූණේ ළඟදී ඉඳන් ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ වින්ටර් වෙදර් එක නිසා වෙන්නේ නැති. මම මේ කන්සීලර් එකක් හොයාගත්තා. මේක හයිලයිට් බ්‍රොන්සර් ස්ටික් එකක්. ඉතින් මේක මම ළඟදී තමයි හොයාගත්තේ. හරිම ලේසි ඉක්මනින්ම කන්සීල් කරගන්න පුළුවන්. ඒ ටික මගේ ස්කින් ෂේඩ් එකටම හම්බ වෙලා තියෙනවා. එහා පැත්තේ කවුන්ටර් එකකුත් තියෙනවා. ඉතින් මම ටක් ගාලා මේ විදිහට කන්සීල් කරගත්තම ඒක හොඳට මැති කියලා හිතුවා. වෙන මොකුත් අවශ්‍ය වෙන්නේ නැහැ මේකප්. ඉක්මනින්ම එළියට ගිහින් එන්න පුළුවන්. මෙන්න මම ඔයගොල්ලන්ට ක්ලෝස් අප් එකක් පෙන්නන්නම් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් wet and wild තමයි මේකේ නම. යන්න කලින් වෙනද වගේම ඉක්මනට ෆ්‍රිජ් එක පොඩ්ඩක් චෙක් කරලා බලනවා මොනවද මේ වීක් එකට අවශ්‍ය කියලා. ඒත් එක්කම මගේ ස්පයිස් ක්ලෝසෙට් එක මෙහා පැත්තේ තියෙන්නේ. ඒකත් ඉක්මනින්ම පොඩ්ඩක් ක්වික් ලුක් එකක් අරගෙන බලනවා අඩුපාඩු තියනවද කියලා. බූට් සීසන් එකනේ. ඉතින් එළියට යන්න දැන් බූට්ස් දාගන්න වෙනවා මේ දවස්වල ටිකක් සීතල නිසා. Let's go. එළියට වැස්ස විතරයි pouring. එළිය හොඳටම වහිනවයි. දැන් ඉතින් එළියට ආපු එකේ කොහොමද බඩු ටික අරගෙන එන්න ඕනේ. මොකද හෙට මීටත් වඩා වහින්න ඉඩ තියෙනවා. අදත් ක්‍රෝග මාකට් ප්ලේස් එකට ආවා. මොකද එතනින් මනින්ම බඩු ටික වැඩි වෙලා යන්නේ නැතුව අරගෙන යන්න පුළුවන් නිසා. ස්ටෝ එකට ඇතුල් වෙන එන්ට්‍රන්ස් එක ළඟ ඉඳලම තියෙනවා මේ බලන්න පින්ක්, රෙඩ්, බලූන්ස්, ටොයිස්, මේ වගේ ෆ්ලවර්ස් ගොඩක් තියෙනවා වැලන්ටයින්ස් ඩේ එකට. මෙතන සාමාන්‍යයෙන් එන්ට්‍රන්ස් එකෙත් එක ඔකේෂන්ස් වලට අවශ්‍ය බඩු මේ විදිහට ගොඩක් මේ සෙක්ෂන් එකේ තියෙනවා. ඉතින් ආපු ගමම දැනගන්න පුළුවන් මොකක්ද ඊළඟට තියෙන ඉවෙන්ට් එක හරි ඔකේෂන් එක හරි කියලා. එතන වගේම තමයි මෙන්න මේ බේකරි සෙක්ෂන් එකේ තියෙනවා එක අයිටම්ස් බේක් කරලා කියන්නේ කස්ටම් බේක් කරලා තියෙනවා ඊළඟ සීසන් එකේ ඊළඟ ඔකේෂන් එකේ ඉවෙන්ට් එකට. දැන් මේ වැලන්ටයින්ස් වලට මේ ඔක්කොම වැලන්ටයින්ස් වලට හදපු නේ මේ මොනවාද මේක ඒ වගේ සීසනල් ඉවෙන්ට්ස් වගේම මේ ටවුන් එකේ තියෙනවා නම් මොන හරි කොලෙජ් එකක් යුනිවර්සිටි එකක් ඒක ඉවෙන්ට්ස් වලට අදාළ දේවල් ඒ වගේ අයිටම්ස් උත් මෙතන බේක් කරලා තියෙනවා. ඒ ටවුන් එකේ ඇයට ගන්න පුළුවන් වෙන්නේ. ගෙදරදිම ගන්න නැහැ කියලා හිතන් ඉන්න ස්වීට්ස් ගන්න ඕන වුණාම අපිට හදිසියෙම මෙන්න මේ වගේ සහයෝගයෙන් කතා කරලා තමයි අපි ගන්නෙ. නේ මන්ද ඕනනම් වට ඕනද? මේව සිනමන් මිනි සිනමන් රෝල්ස්. මේ හොඳ වැනිලා ඕනද වට ඕනද? හවසට කන්න. කියන අපි ගමු. කේල් තියෙනවා bunch එකක්. Okay, then take one. Because we have one already. Tacos වලට බඩු ගන්නද? Tacos. අද crowd එක එච්චර නෑ. ඒක නිසා අපිට ටිකක් ලේසි ඇවිදින්න. පීච් ජාති වැඩිය කන්නේ නැහැ කියලා හිතුවට මේ දැන් මේකක් ගත්තා. හවසට කන්න කියලා. මොකද මේක දෙන්නට මාසයි.
පවුන්ඩ් කේක් එකකුත් ගත්තා. අර කලින් වීඩියෝ එකත් පෙන්නුවා නේද? මේ හරිය ඩීල්ස් තියෙනවා. ඒක විදිහේ ඩීල්ස්. ඉතින් මම සාමාන්‍යයෙන් චෙක් කරනවා මම ආස අයිටම් එකක් මොන හරි තියෙනවද කියලා. ඒක ටිකක් වැඩිපුර ගන්න පුළුවන් නේ. මේ රූට් බියර් එකට ගන්න ආසයි. මේ රූට් බියර් එක. ඒක නන්න ඇල්කොහොලික් එකක්. ඉතින් ඒකක් ගන්න පුළුවන් අද. ටාකෝස් හදන්න බඩු ගන්නවාද? ටාකෝ ඩේ එකට අපේ බොන්න මේ බොන්න දෙකක් ගන්න ඇතිව ෂුගර් වැඩි නිසා අපි දෙකක් ගන්න. ටාකෝ ඩේ එකට ඩ්‍රින්ක් එකක් තමයි මේ ගන්නෙ. හරි දෙකක් ගත්තා. අපිට ඕනේ මේ ටොටියාස් ගන්නත් ඕනේ. මෙතන තියෙනවා ටොටියාස් වලට එක වර්ගේවා. සොෆ්ට් ටොටියා එක තමයි ගන්නෙ. එන්න ගන්න එක මොකක්ද? ඒක එක විදිහ තියෙනවා. එක සයිසස් වලක් තියෙනවා. මේක මේ පොඩි සයිස් වල ටොටියා. ඊට මේක මීඩියම් සයිස් ඊට වඩා ලොකු සයිස් වල ඒවා තියෙනවා. ඊට පස්සේ මේ කියන්නේ මේවා කෝලිෆ්ලවර් ඒ කියන්නේ කාබ්ස් අඩුවෙන් කන අයට කෝලිෆ්ලවර් වලින් හදපුවා වීට් නැතුව ග්ලූටන් ෆ්‍රී ඒවා මේ තියෙන්නේ මෙන්න එක විදිහේව තියෙනවා. මේකද මේ මෙක්සිකන් බ්ලෙන්ඩ් එක ගන්න. මොකද ටාකෝස් හදන නිසා ඒක මෙක්සිකන් කෑමක් නේ. එතකොට මේ මෙක්සිකන් චීස් එක තමයි ගන්නෙ. ඊට පස්සේ අපිට අනිවාර්යයෙන්ම ආවොත් ගන්න වෙන එක තමයි එග්ස්. සාමාන්‍යයෙන් මේ ලොකු එග් පැක් එකක් ගන්නවා. එකේ 18ක් වගේ තියෙනවා. ඉතින් ගන්න කලින් අනිවාර්යයෙන්ම මේ වගේ මේ බ්‍රේක් වෙලාද ඩැමේජ් වෙලාද කියලා පොඩ්ඩක් බලලා තමයි ගන්නේ. හරි. ඉතින් ගෙදර ගිහිල්ලා තමයි බලන්න වෙන්නේ. මේ එග්ස් වගේම තමයි අනිවාර්යයෙන්ම ගන්න වෙන එක මිල්ක්. බඩු ටික අරගෙන චෙක් අවුට් වෙන්න හදන්නේ. මෙතන මේ බලන්නකො ස්ටාෆ් මෙම්බර්ස්ලගේ නම් වෙන්නේ නැති මේ. මෙතන මේ ලස්සන වෝල් එකක් හાર્ට් වෝල් එකක් හදලා තියෙනවා. පැකේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක නිසා ඉක්මනට මේල් බොක්ස් එකක් චෙක් කරගෙන යන්න ඕන කියලා නැවැත්තුවා. දැන් බලන්නකො මේ මේල් බොක්ස් එක ඇතුලේ පැකේජ් එක විතරක් නම් නෙමෙයි තියෙන්නේ. ගොඩක් දවසකින් තමයි චෙක් කරන්න ආවේ. මොකද එළියට බැස්සේ නැති නිසා. මේ බලන්නකො මට වෙච්ච දෙයක්. මේ බලන්න කොච්චර මේ ලෙටර්ස් තියෙනවද කියලා මේල් බොක්ස් එක පිරෙන්නම ලෙටර්ස්. මම පොඩි පැක් එකක් ගන්න විතරයි ගියේ. ඒ වුණාට මේ බලන්න. මේල් බොක්ස් එක පිරෙන්නම leaflets, letters, packages ගොඩක් ඇවිල්ලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් අපිට එන letters වලට අමතරව මේ වගේ leaflets ඊට පස්සේ store vouchers, discount leaflets ඒ වගේ දේවල් ගොඩක් එනවා. මැගසින් සබ්ස්ක්‍රයිබ් වෙලා තියෙන දේවල් වලින්. ඉතින් ඒ වගේ මේ තියෙන්නේත් මේ ෆාස්ට් ෆුඩ් රෙස්ටොරන්ට්ස් තියෙනවා වටේම තියෙන ඒ වගේ එනවා ඩිස්කවුන්ට් වවුචර්ස්. මම දන්නේ නැහැ මේවා ගොඩක් අය යූස් කරනවද කියලා. ඔෆර්ස් ඇන්ඩ් ඩීල්ස් උත් තියෙනවා. ඔයාලා කවුරු හරි මේ US වල ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝ මේවා යූස් කරනවද? යූස් කරනවා නම් යූස් කරන කෙනෙක් ඉන්නවා නම් කියන්නකෝ. මේ තමයි මගේ පැකේජ් එක. ඉන්න මම පෙන්නන්න ඇතුළේ කියලා මොකද්ද මම ඕඩර් කරේ කියලා. මම දන්නවා පැක් එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම මේ ඉක්මනට අන්පැක් කරලා බලන්නේ. මම ආසාවෙන් බලන් හිටියා මැගි පිටිකල පොල් කිරි එකක්. ඉතින් මේක ටෙස්ට් කරලා බලනවා කැමරා දාන්න. අරන් ආපු ලෙටර්ස් ටිකක් පොඩ්ඩක් සෝට් අවුට් කරා. මම ආසම මෙන්න මේ කැටලොග් එකට තමයි බලන්න. ඉතින් මේ කල්ට බියුටි කැටලොග් එකක්. මේකේ ඔක්කොම බියුටි කොස්මෙටික්ස් ප්‍රොඩක්ට්ස් තියෙනවා. අලුතෙන් ආපුවා ප්‍රොමෝෂන්ස් and everything. ඒකත් එක්ක මේ perfume order cards උත් එනවා. මම හරි ආසයි perfumes වලට. ඉතින් මේකේ බලන්න පුළුවන් මේ palettes වල ingredient list එකත් එක්ක අලුත් perfumes වල fragrance උත් මේ pockets වල තියෙනවා. ඉතින් අපිට සුවඳ බලන්න පුළුවන් ඒ fragrance එකේ මේ pockets වලින්. ඉතින් මම ගොඩක් ආසයි ඒක ටෙස්ට් කරලා බලන්න. Ariana Grande අලුත් perfume collection එක sweet like candy and matte blush කියන දෙක. ඒ දෙකම ගොඩක් සුවඳයි. sweet and mild smell එකක් තමයි තියෙන්නේ. මම නම් ආස කරන. ලොකු හුලඟක් එක තාමත්
වහිනවා හොඳටම එළියේ. මං හිතුවා ගෙනපු බඩු වලින් රෑට කන්න දැන් ටාකෝස් හදන්න ඕනි කියලා. ඩිනර් වෙලාවත් ඇවිල්ලානේ තියෙන්නේ. මෙන්න මේ දේවල් තමයි සාමාන්‍යයෙන් ටාකෝස් හදන්න ඕන වෙන බේසික්ස්. ටාකෝ ෂෙල්ස් නැත්නම් ටොටියා, බෙල් පෙපර්ස්, ලූණු, තක්කාලි වලට අමතරව ලෙමන් එකක්, ගුවකමෝලි හදනව නම් ඒකට ඇවකාඩෝ එකක් ඕනේ, ලෙටස් හරි ගෝවා චීස්. ඊට පස්සේ ටබැස්කෝ හරි මොන හරි හොට් සෝස් එකකුත් ඕනේ. චිකන් හරි මීට් එකතු කරගන්නම් ඒකත් ඕනේ. මම ඒක මැරිනේට් වෙන්න තියලා අනිත් ටික හදාගන්න කියලා හිතුවා. මේක ඉක්මනටම හදාගන්න පුළුවන්. ඉතින් රෑට හෙවි මීල් එකක් ගන්නවට වඩා මේ වගේ එකක් ගන්න එක හොඳයි කියලා හදන්නත් ලේසියි. චිකන් ටික මැරිනේට් වෙන්න තියලා බෙල් පෙපර්ස්, ලූණු, තක්කාලි ඒ ටික ඔක්කොම පොඩියට පොඩි කෑලි වලට චොප් කරගන්නවා. මෙක්සිකන් විදියට හදනවා නම් ගුවකමෝලි එකකුත් හදාගන්නවා. ඉතින් මේ වගේ අවකාඩෝ එකක්, ඒකට ලූණු, තක්කාලි, සෝල්ට්, පෙපර්, ලෙමන් එකක් දාලා හොඳට ඒක ග්‍රයින්ඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් මේ වගේ ඔතෙන්ටික් විදියට කොටා ගන්නත් පුළුවන්. ගුවකමෝලි එක හදලා ඉවරයි. දැන් මට අනිත් ෆිලිං එක තමයි හදන්න තියෙන්නේ. අපි දෙන්නම ආසයි ටාකෝස් කන්න. ඉතින් ගොඩක් ලේසිත් නිසා ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. ෆිලිං එක හැදෙන අතරේම මම ටාකෝ ෂෙල්ස් ටිකක් හදා ගන්නවා. ටොටියා ටික. ඉතින් මේක බේක් කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්තම් අර කියන්නේ මම වෙනදට කියන ටාකෝ ෂෙල් එක නම් මම බේක් කරලා ගන්නවා. මේ ටොටි එක මේ විදිහට පොඩ්ඩක් ස්කිලට් එකේ දෙපැත්ත දාලා රත් කරලා ගත්තම ඇති. චිකන් ටිකත් වෙනම ෆ්‍රයි කළා. ඒකටත් චිකන් ෆිලිං එකකුත් හදා ගන්නවා. මේ වගේ ලෙටස් ටිකයි චිකන් ටිකයි නුත් මික්ස් කරලා හදාගෙන යනකොට තමයි මට මතක් වුණේ ටාකෝ සීසනින් එකක් තියෙනවා කියලා මගේ ළඟ. මේක කලින් හදනකොට ගෙනාපු එකක් නිසා මට ඇත්තටම අමතක වුණා තියෙනවා කියලා. මේ වෙනකොටත් මම ස්පයිසස් දාලා තිබුණේ ෆිලිං එකට. ඒක නිසා මේකත් දැන් මම පොඩ්ඩක් සැර වැඩි වෙන්න පුළුවන්. හැබැයි බලමුකෝ කොහොමද එන්නේ කියලා. ටාකෝස් නිසා අද අපි ලිවිං රූම් එකේ තමයි කෑම ගන්නේ. මූවි එකකුත් බලන්න පුළුවන් නිසා මම ඔක්කොම ෆිලිං එකට අවශ්‍ය දේවල් මෙතනම arrange කරනවා. ingredients ටික මේ විදිහට තිබ්බම කැමති කෙනෙක්ට ටාකෝ එකක් විදිහට හරි නැත්නම් බරීටෝ එකක් විදිහට හරි රැප් එක නවලා හදාගෙන කන්න ගන්න පුළුවන්. මමත් මගේ ටාකෝ එක හදාගන්නයි හදන්නේ. ෆිලිං එක නම් ගොඩක් සැර වුණා. එහෙම කියලා නෑ වුණාට ටබැස්කෝ මේ හොට් සෝස් එකත් අනිවාර්යයෙන්ම දාගන්නවා. මොකද එතකොට තමයි හොඳ හරියටම රස එන්නේ. ෆිලිං එක ඔක්කොම දාගත්තට පස්සේ මේ වගේ ලෙමන් ටිකකුත් උඩින් ස්ක්වීස් කරගන්නවා. එතකොට එක බයිට් එකකට රසවල් ගොඩක් මේකේ දැනෙනවා. ටැන්ජි, චීසි, ස්පයිසි මේ ඔක්කොම රසවල් එක බයිට් එකක තියෙනවා. හරිම රසයි. කන සුගරි ඩ්‍රින්ක් එකක් ඉතින් හැමදාම හොඳ නැහැ. මොකද ගොඩක් සුගර් තියෙන නිසා
මම මේ විදිහට මගේ ඩොකියුමන්ටරි එකකුත් බලලා ගමන් ඩිනර් එක ගත්තා. මේ විදිහට තමයි අපේ සැටර්ඩේ එක ගත වුණේ. ඉතින් ඔයාලා අපේ වීඩියෝස් වලට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්නත් කමෙන්ට් එකක් දාලා ඔයාලා හිතන්නේ මොනවද කියන එක අපිට කියන්නත් අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා පිත් එක දිගටම එකතු වෙන්න. Thank you for watching.